Hi foodies, කොහොමද ඉතින්? ඔන්න ගොඩක් කාලයකට පස්සේ Sanus kitchen එකේ වීඩියෝ එකක් කරගෙන ආවා. ඉතින් ඔයාලට දැන් තැන් වලට ගිහලා කන්නත් අමාරුයි. ඉතින් ඔන්න පටස් ගාලා ලේසියෙන්ම හදන්න පුළුවන් රසම රස කෑම එකක් තමයි අද අරගෙන ආවේ. මේක ඉන්දියාවේ ගොඩක්ම ජනප්‍රිය කෑම එකක්. ඉතින් ඔයාලත් දන්නේ නැති ගුලාබ් ජමුන් කිව්වම ඉතින් මේක ඒ විදිහට නෙමෙයි ඊට වඩා ගොඩක් ලේසියෙන් ගෙදර තියෙන පරණ පාන් එකක් පාවිච්චි කරලා හදන විදිහ තමයි මම අද කියලා දෙන්න හදන්නේ. ඉතින් අරකටත් වඩා හරිම කිරි රසක් දැනෙනවා මේකේ හරිම රසයි. ඉතින් අපි බලමු කොහොමද ගෙදර තියෙන පරණ පාන් එකක් පාවිච්චි කරලා මේ රසම රස ගුලාබ් ජමුන් එක විනාඩි 5කින් විතර ලේසියෙන්ම හදාගන්න විදිය. ගිහිල්ලා එනං අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. මේක හදාගන්න අපිට ගොඩක් ලොකු දේවල් ඕනේ නැහැ. ඔක්කොම ඕනේ ගෙදර තියෙන හරිම ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් ටික. ඉතින් අපි බලමු. මුලින්ම අපිට ඕන වෙනවා මේකට අනිවාර්යයෙන්ම ඕනේ මේක ටිකක් පරණ පාන් එකක් ගන්න තරමට තමයි හොඳ. ගෙදර තියෙන පරණ කාලේ තුල වෙච්ච පාන් මොනවා හරි ගන්න. පාන් පෙති 6ක් ගත්තා මම සෑන්ඩ්විච් පාන් වලින්. ඊට පස්සේ සීනි ගත්තා. සීනි කෝප්පයක්. ඊට පස්සේ එනසා දෙහි මේස හැන්දක් ඕන වෙනවා. ඊට පස්සේ කිරි පිටි මේස හැන්දි 5. ඊට පස්සේ වතුර ඕන වෙනවා. ඉතින් අපි මෙතන ඔක්කොම පාවිච්චි කරේ ගෙදර ලේසියෙන්ම හොයාගන්න පුළුවන් දේවල්. අනිවාර්යයෙන් මේ පාන් එකත් පරණ පාන් එකක් වෙන තරමට ගොඩක් ලේසි. ඉතින් මම මුලින්ම කරන්නේ මේ පාන් ටික අරගෙන මේ වාඩි ටික අයින් කරලා මැද්ද ටික කඩලා වෙන් කරගන්න දන්නේ පාන් පෙති 6ක්. අපි ඒ ටික කඩලා වෙන් කරගමු. මේ පාන් එකේ මැද ටික සුදු ටික කඩලා වෙන් කරගන්නවා. මේ වාඩි ටික අයින් කරගන්න. දැන් අපි පාන් ටික ඔක්කොම පාන් පෙති 6ම කඩාගෙන ඉවරයි. දැන් තියෙන්නේ මේ පාන් පෙති ටික ගොඩක් පිටි වෙන්න නෙමෙයි සාමාන්‍ය ගානකට පොඩි සාමාන්‍ය ගානකට කැපලි වෙන්න බ්ලෙන්ඩර් කරගන්න තියෙන්නේ. අපි මේ ටික බ්ලෙන්ඩර් කරගෙන ඊළඟ මොකද්ද කරන්න කියලා බලමු. අපි දැන් මේ පාන් ටික ඔක්කොම බ්ලෙන්ඩරේට දාගමු. පාන් ටික ඔක්කොම ගානට බ්ලෙන්ඩරේට දාලා මේ විදිහට බ්ලෙන්ඩ් කරලා දාලා මේක සාමාන්‍යයෙන් ගොඩක් ඇදෙන්න පිටි වෙන නැති ගානට බලලා මේ ගානට අපි බ්ලෙන්ඩර් කරගන්නවා. දැන් මේක මේ විදිහට බ්ලෙන්ඩර් කරගත්තා පස්සේ මේක අපි අරගෙන අපු වර්ගකට දාගමු. මෙන්න මේ වගේ පිටි වෙන්නේ නැති වෙන්න සාමාන්‍ය කෑලි වලට බ්ලෙන්ඩර් කරගන්න. මේ වගේ ගොඩක් පිටි වුණොත් තමයි මේක ඇදෙනවා. එහෙනම් සාමාන්‍ය කෑලි වල දැන් අපි අර පාන් ටික ඔක්කොම බ්ලෙන්ඩර් කරලා ඉවරයි. දැන් අපි මේ පාන් එකට අපේ අර කිරි ටික එක්කව කරලා බෝල ටික හදාගමු. අපි මුලින්ම මේකට පිටි මේස හැඳි දෙකක් දාගන්නවා. ඊට පස්සේ මේක කලවම් කරන ගමන් ගානට අවශ්‍ය ගානට අපි දී කරගත්තු කිරි දාගන්නවා. මෙන්න මේ වගේ ගානකට ආවට පස්සේ මේක වැඩි අනා ගන්න හොඳ නැහැ. සාමාන්‍ය ගානකට අනාගෙන අපිට ඕන ගන්නට පොඩියට බෝල හදාගන්න. මේ විදිහට පොඩියට බෝල හදාගෙන තියාගන්න. කිරි දාලා බෝල හදලා ඔක්කොම ඉවරයි. බෝල ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් තියෙන අපිට මේක බැද ගන්න. ඉතින් අපි කියලා බැදගෙන බලමු කොහොමද මේක බැදගන්නේ කියලා. දැන් තෙල් එක සාමාන්‍ය කාලේ රත් වෙලා තියෙන්නේ. අපි දැන් මේ හදාගත්තු බෝල තෙල් එකට දාලා රත් වෙන තෙල් එකට දාලා බැදගන්න.
මේ විදිහට හොඳට රත්තරන් පාටක් යනකම් බැද ගන්න ඕනේ. හොඳට දැම්බෙන්න මැද්ද. දැන් මේක හොඳට බැදලා තියෙන්නේ. අපි මේක දාගමු. දැන් අපි අර පැණි එක තමයි හදාගන්න හදන්නේ. පැණි එක හදාගන්න අපි සීනි කෝප්පයකට වතුර කෝප්පයක් දාලා මේක හොඳට රත් කරගන්න ඕනේ. සීනි ටික දාගන්න සීනි කෝප්පයක්. දැන් අපි සීනි කෝප්පයකට වතුර කෝප්පයක් දානවා. එකම ගන්නට මෑල්ල ගත්තේ. ඊට මේක හොඳට සීනි ටික දිවෙනවා. මම මේකට ගත්තේ මේ දුබුරු සීනි. එතකොට පැණි ලස්සනට වාටෙන හින්දා ඔයාලට ඕන නම් මේක සුදු සීනි ගන්න පුළුවන්. දුබුරු සීනි ගද්දි ලස්සනට පාටක් යනවා. ඒකට එනසා 4-5 දාගන්න. දැන් අපි මේකට දෙයි මේ සෑහෙනක් දාගමු. දැන් අපි අර හදාගත්තු පැණියකට අපි අර වැදගත් බෝල ටික දාගෙන රත් කරගන්න. මේ විදිහට පැණි ටිකක් අල්ලගන්න අපි මේක හොඳට මේ කලවම් කරලා රත් කරගන්න. දැන් අර අපි හදාගත්තු ගුලාබ් ජමුන් එක ගාන්න පැණි අල්ලගෙන තියෙනවා. දැන් අපිට තියෙන මේක බදනයකට දාලා ටික වෙලාවක් කියන්නේ මේක පැය දෙක තුනක් තිබ්බොත් මේක හොඳටම පැණි අල්ලනවා. ඊට පස්සේ ඉතින් කන්න තමයි තියෙන රස කර. දැන් ගාන්නම තියෙන පැණි අල්ලලා පේනවනේ මේක ලස්සන. අපි බලමු මේ කාලා. බලමින් ඉන්න බෑ මේක නම්. ඔයාලා දැම්මා හරි කියලා හදාගන්න. ගෙදර තියෙන පුංචි දේවල් ටිකකින් තමයි මේක හදාගත්තේ. ගෙදර තියෙන පරණච්ච පාන් කෑල්ලයි සීනි ටිකකුයි දාලා හදාගත්ත ගුලාබ් ජමුන් එක. කාලා බලමු කොහොමද කියලා. මේ පැණි බේරනවා. Jadi හොඳටම දැනෙනවා. මේ අපේ පැණි ආරමලයි. කොහොමද මරහත් වෙන්නේ? මේ හොඳට මේක දැන් හදලා පැය 3ක් 4ක් මේක තමයි හොඳට තියන්න අරින්න ඕනේ. ඒතකොට තමයි මේකට හොඳට මැතුවට පැණි අල්ලන්නේ. නේද ඉන්නේ? ඔව්. ඉතින් අද මෙන්න මේ ගුලාබ් ජමුන් එකක් හදන එක තමයි ගෙනාවේ.
පුදුම රහක් තියෙන්නේ. ඉතින් ඔන්න අදම ගෙනාවේ ඉන්දියාවේ ඉතාම ජනප්‍රියම කෑමක්. ඉතින් මේ දවස්වල ගෙදරටලා ඉන්න ගමන් ඔයාලටත් පුළුවන් හදාගන්න. හරිම රස කෑමක්. බලන් ඉන්නත් බෑ පුදුම රසක් තියෙන්නේ. ගෙදර තියෙන පාන් කෑල්ලක් පාවිච්චි කරලා පාන් පෙතිරියක් පාවිච්චි කරලා සිංගියක් පාවිච්චි කරලා හදන රස කෑමක්. ඉතින් ඔන්න අද වීඩියෝ එකේ නෑ Sanus food kitchen එකේ. ඉතින් ඔයාලටත් මේ දවස් ටිකේ ගෙදරටලා ඉන්න ගමන් හදලා බලන්න පුළුවන්. එහෙම කන්න යන්නත් තමයි මේ ටිකේ ගොඩක් අයට ගොඩ මේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් දැම්ම ගිහලා subscribe කරන්න. මේ වගේ කෑම හදන වීඩියෝස් ඊට පස්සේ කෑම ගන්න පුළුවන් සුපිරි තැන් වල වීඩියෝස් ඊට පස්සේ food challenges වගේ ගොඩක් වීඩියෝස් මගේ channel එකේ තියෙනවා. ඒවත් ගිහලා බලන්න. මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් බලන්න share කරන්න. අනිත් වීඩියෝස් උත් යාළුවන්ට බලන්න share කරන්න. මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් බලන්න ඕන නම් දැම්ම ගිහලා notification bell එක ගන්න. මම Facebook Instagram follow කරන්න Sanus food diaries. ඒ විතරක් නෙමෙයි දැන් මම මේ අද හදපු කෑම එක ඊට පස්සේ කලින් කියලා දීපු කෑම වල කන්න යන රස තැන් ගැන ඒ හැමදේම මාත් එක්ක share කර ගන්න පුළුවන් මගේ Facebook community එක කැම්ප් එකේ ඒකත් එක්කත් set වෙන්න. එහෙනම් මේ වගේ තවත් සුපිරිම වීඩියෝ එකකින් මම ආයෙත් එන්නම්. මම Sanus food diaries.